ලංකාපුරාම අද රෝවල් විශාල ගානක අසනීපණි වඩු වර්තා කරලා තියෙනවා ඒ වගේම අපි අද තීරණය කරලා තියෙනවා ජාතික රෝවල් ඉදිරිපිට උද්ඝෝෂණයක් පවත්වන්න කනිෂ්ඨ කාර්ය මණ්ඩලයට අදාළවත් ඉල්ලීම් 13 මුල් කරගෙන තමයි අපි මේ වෘත්තයේ අමාර්ගය aran තියෙන්නේ දිගින් දිගටම අපි පාලකයන්ට ලිපිලි ඉදිරිපත් කරලා තියෙන ප්‍රශ්න විසඳන්න කියලා හැබැයි සෞඛ්‍ය බලධාරීන් දිගින් දිගට මේ ප්‍රශ්න විසඳනවා වෙනකොට මගහරින්මින් ඉන්න තත්ත්වයක් තමයි උදා වෙලා තින්නේ එතකොට සෞඛ්‍ය වෘත්තයේ සම්දාන විදියට අපිට සිද්ධ වෙලා තියෙනවා මේ ගන්නව සෞඛ්‍ය බලධාරීන් ගන්නව ක්‍රියාමාර්ග නිසා අපි දිගින් දිගටම වෘත්තයේ ක්‍රියාමාර්ග වලට යෙදෙන්නද ඒගොල්ලෝ බලධාරීන් විසින් තමයි අපිව මේ වෘත්තයේ ක්‍රියාමාර්ග වලට තල්ලු කරමින් තියෙන්නේ හෙට දවසේ මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න සූදානම් නැත්නම් අපි මේ ඉදිරිපත් කළ දෙන ඉල්ලීම් 13 විසඳන්න සෞඛ්‍ය බලධාරීන් උත්සාහ කරන්න නැත්නම් අපිට සිද්ධ වෙනවා ඉදිරියේදී දැඩි වෘත්තයේ ක්‍රියාමාර්ග ගන්න අපි කියන්නේ වහම් සෞඛ්‍ය බලධාරීන් ඒ වගේම ජනාධිපතිවරයා අගමැතිවරයා මේ කියන සිළු දිනාටම අපි මේ ප්‍රශ්න යොමු කරලා තියෙනවා ඒ වගේම තමයි මිනිසුන්ට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් අද උදා වෙලා තියෙනවා දවසින් දවස බඩමිල ගණන් යනවා අද තියෙන ගන්න මේ හැට හැබැයි සෞඛ්‍ය බලධාරීන් මේ වගේ ප්‍රශ්න වලට උත්තර හොයන්නේ නැහැ ඒ වගේම තමයි රාජ්‍ය නිලධාරී විතර වුම් මැදිහත් වෙන්නේ නැහැ අපි කියන්නේ මේ ප්‍රශ්න ටික වහම මැදිහත්ලා විසඳන්න එහෙම නොවුනොත් හෙට දවසේ මෙතනින් එහාට වූ දැවැන්ත වෘත්තීය මාර්ගයට අපි යනවා